සුබ දවසක් කුකින් විත් සමුද්‍රා channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. කුකින් විත් සමුද්‍රා channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා bell icon එක all දමා තබා ගන්න. පළමුව දන්දිලාල පොතු හැර හොඳින් සෝදා කපා ගන්න. ඉන්පසු කපාගත් අල වතුර භාජනයකට දමා විනාඩි 30ක් පමණ හොඳින් තම්බා ගන්න. තම්බාගත් දන්දිලාල ටික හොඳින් පොඩි කරගන්න. සුදුලූණු බික් 3ක්, අමිඟුරු කැබැල්ලක්, කරපිංචායිත කීපයක් සිහින්ව කපා ගන්න. භාජනයක් ගෙන පොඩි කරගත් දන්දිලාල, කරපිංචා, ඉඟුරු, සුදුලූණු, පොල් කිරි සහ ලුණු දමා කවලම් කර මිනිත්තු 20ක් ලිප තබා පොල් කිරි හොඳින් පැසුණු පසු ෆ්‍රොස් වීමට පෙර ලිපෙන් බාගන්න. ඔන්න අපි මේ කැඳ එක හදලා ඉවරයි. මේ පෝෂණීය කැඳ එක අධිරුධිර පීඩනය පාලනය කරනවා. ඒ වගේම අධිරුධිර පීඩනය වැළඳුන අයෙක් සතියකට දෙවතාවක් උදෑසන ආහාරයක් ලෙස දන්දිලාල කැඳ ආහාරයට ගන්නවා නම් අධික රුධිර පීඩනයේ පාලනය හොඳින් සිදු වෙනවා. පොතු කබර රෝගීන්ට ඉතාමත් ගුණදායකයි. ශරීර ශක්තිය වර්ධනය කරයි. මේක ඔයාලත් හදලා බලන්න. හරිම ගුණවත්.